සුබ දවසක් යාළුවනේ. ඔයාලා දන්නවද මේ කට්ටිය හෙට යන්න ලෑස්ති වෙලා මේ ඉන්නේ මගේ ගාව ඉඳලා වෙනත් දිහාවකට. මාකොළ ප්‍රදේශයට, ගම්පහ දිස්ත්‍රික්කේ මාකොළ ප්‍රදේශයට තමයි මේ කට්ටිය යන්න ඉන්නේ. මේ ලොකු ගස් 5යි පොඩි පැල 10යි මේ ඉන්නේ චූටි බට්ටු ටික. මේ ඔය කට්ටිය හෙට යන්න ලෑස්ති වෙලා ඔය ඉන්නේ. ඉතින් යාළුවනේ මට ඉතින් දුකයි. මං හදපු සීඩ් පැටව් ටිකනේ. ඒ වුණාට ඉතින් එයාලා මගේ යාළුවෝ ඉල්ලනකොට මං දෙන්නත් එපාය නේද? මේ බලන්නකෝ. මේ ඔක්කොම සීඩ් පැල මේ. මේ මෙන්න මේක නම් සීඩ් එකක් නෙමෙයි, මල් පැලයක්. මල් තියෙන ගස් 4යි මල් ආසන්න එක ගහකුයි තියෙනවා. ඒ එක පැකේජ් එකක්. මේ පැල 10ක්. පොඩි සීඩ් පැල 10ක්. මේ පැකේජ් එක හෙට මා ගාව ඉඳලා ගම්පහ දිස්ත්‍රික්කයට යන්න ලෑස්ති වෙලා තමයි ඔය ඉන්නේ. පේනව නේද යාළුවනේ? ඉතින් ඔය ඉන්නේ මගේ අනිත් කට්ටිය. ඈ දැන් නම් ටිකක් අවුව වැහලා. ඔය මගේ අනිත් කට්ටිය. ඔය කට්ටියත් ඉතින් ඉඳලා ටික ටික යයි කියලාත් හිතෙනවා මට. ඉතින් යාළුවනේ අද පෝය දවසේ මේ කට්ටිය මං ඔය ඉතින් අරන් තිබ්බ මගෙන් ඉල්ලපු මල් පැකේජ් ටිකක්. ඉතින් හෙට ඔය ටික මම යවනවා හෙට. යාළුවනේ ඔයාලටත් මගෙන් පැටව් ටිකක් ඕනි නම් මට කතා කරන්නකො හොඳේ. මගේ නම්බර් එක තමයි, 077 10 20 879. ඉතින් අදම නම් මගේ වීඩියෝ බලන්නේ මගේ යාළුවෝ. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න හොඳේ. එහෙනම් ඔයාලට සුබ දවසක්. මං මෙතනින් නවතින්නම්. ආයෙත් පැකේජ් එකක් දාන්නම්කො, සීඩ් පැකේජ් එකක් ඔයාලට මේ ගන්න. මයි ගාව සීඩ් ගොඩාක් තියෙනවා පැල. ඉතින් යාළුවනේ මේ බලන්නකෝ. ඔය මේ ඔක්කොම සීඩ් පැල. එහෙනම් ඔයගොල්ලෝ හැම දෙනාටම සුමන සමන් දෙවි පිහිටයි. මං තියන්නම්. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් යාළුවෙකුට බලා ගන්න ෂෙයා කරන්න.